සාර්ථකත්වයේ අපේක්ෂාව අපිව කාර්යබහුල කරද්දී ජීවිතයේ සැනසීම අපිට මග හැරෙන්න පුළුවන්. ඒත් අපි ජීවිතේ සාර්ථක කරගන්න තෝරාගන්නා මාර්ගය සුන්දරයි නම්, ඒ මාර්ගයේ ගමන් කරන්න හොඳ අත්වැලක් ඇත්නම් පරිපූර්ණ ජීවිතයක් ලැබීම හීනයක් වෙන්නේ නෑ. ඉතින් පුංචි ඉඩක ලොකු හීනයක් හැබෑ කරගත් පරිපූර්ණ ව්‍යවසායිකාවක් ගැන අපි අද කතා කරමු. මගේ නම ධම්මිකා ප්‍රියංගනි. මම ඉන්නේ කඩුවෙල. මගේ පවුලේ ඉන්නවා මමයි දුවයි පුතයි. පුතා ඉන්නේ මගේ ළඟ දැන්. දුව විදේශගතව අධ්‍යාපනය හදාරනවා. 2019 වෙනකොට දෙන්නගේම අධ්‍යාපනය ඉවරයි. ඊට පස්සේ මට හිතුණා මං ගොඩක් තනි වෙන්න ඉඩ තියෙනවා කියලා. මොකද දුවත් විදේශගත වුණාම ඒ හිතලා මම හිතාගත්ත මොනවා හෝ ව්‍යාපාරයකට මම යොමු වෙන්න ඕනි කියලා. හිතලා හොයනකොට මට හම්බුණා ඕකිඩ් ව්‍යාපාරය හොඳයි කියලා. කඩුවෙල ශාඛාවේදී තමයි අපිට ප්‍රියංගනි මහත්මිය හම්බෙන්නේ. ඉතින් ප්‍රියංගනි මහත්මියට හොඳ දැක්මක් තිබ්බා තමන් කරගෙන යන ව්‍යාපාරය ඉදිරියට ගෙන යාම සම්බන්ධයෙන්. ඇයට සහ විශාල සැලසුම් තිබ්බා. ඇය ව්‍යාපාරික ලොවේ ඉදිරියටම යන පෙරමග සලකුණු අපිට දකින්න ලැබුණා. ඉතින් හැටන් නැෂනල් බැංකුවේ ගැම්පිකුද ණය යෝජනා ක්‍රමය යටතේ අපි ඇයට අවශ්‍ය කරන මූල්‍ය පහසුකම් වගේම ඇය බලාපොරොත්තු වෙච්ච ඒ වෙළඳපොළ අවස්ථාවන් උදා කර ගැනීම සඳහා අපි ඇයට උදව් කළා. ඉතින් මේ මොහොතේ ඇය ඉන්න ස්ථානය පිළිබඳ හැටන් නැෂනල් බැංකුව විදියට අප බෙහෙවින්ම සතුටු වෙනවා. මෙතන මේ ඉඩමත් නිකම්ම තිබුණේ කැලෑ වැවි වැවි. මැද තියෙන නෙට් හවුස් එක ගහලා මම ටිකක් පටන් ගත්තා. ඒක කරගෙන යනකොට මට පුදුම විදිහට මේකට ආසයි හිතුණා. ඒ කියන්නේ ආර්ථිකයටත් හොඳයි, මගේ මනසටත් හොඳයි කියලා, මානසික නිදහසටත් හොඳයි කියලා හිතාන මම දිගටම මේක කරගෙන ගියා. ඉතින් මම මුලින්ම දැම්මේ පාට පාට මල්. කියන්නේ එතකොට මේ තනි පාට නෙමෙයි. එතකොට මල් පිපෙනකොට බලන් ඉන්නා මේකේ මොන පාටක් එයිද, මේකේ මොන පාටක් එයිද කියලා වගේ හරි ආසාවෙන් ඉතින් ගස් දිහා බලාගෙන ඉන්නේ මල් ටික පිපෙනකන්. විකුණනකොට තමයි ගොඩක්ම ආසාව ඇති වුණේ. හිතුවා වගේ හොඳ ආදායමක් ලැබෙන නිසා. මම ඉස්සෙල්ලා පැල 500යි ගත්තේ. ඒ 500 ගෙනල්ලා හදලා අත්දැකීම් ලැබලා තමයි ටික ටික වැඩි කරගත්තේ. ඊට පස්සේ මට නෙට් හවුස් එක ලොකු කරගන්න අවශ්‍යතාවය තිබුණා. අලුතෙන් පැල ගන්න. එතකොට මේ බෙඩ් හදන්න පවා ලොකු වියදමක් යනවා. බැලුවා මොකද්ද කරන්න කියලා එනවා. ඇත්තටම මම කතා කරා මේ HNB එකේ කට්ටියත් එක්ක. ඒගොල්ලෝ පුදුම සහයෝගයක් දුන්නා. මම ගොඩක් කල් ඉඳන් HNB බැංකුවත් එක්ක ගනුදෙනු කරන්නේ. සාමාන්‍යයෙන් අවුරුදු 4න් 4ට වගේ ඉන්න අය වෙනස් වෙනවා. ඒ වුණාට ඒ එන හැම කෙනාම හරිම සුහදශීලී. අදටත් කතා බහ කරන තරමටම සුහදශීලී කට්ටියක් ඉන්නේ. ඉතින් මම HNB බැංකුවට ගොඩාක් ස්තුතිවන්ත වෙනවා මට මේ දේවල් කරගෙන යන්න සහයෝගය දීම ගැන. ඔබත් ව්‍යවසායකයෙක් වෙන්න හීන දකින කෙනෙක්ද? ඒ හීනට කැපවීමෙන් වැඩ කරන කෙනෙක්ද? අපි ඔබට පෙන්වන්නම් ඔබ බලාපොරොත්තු වෙන ව්‍යාපාර ලෝකේ හීනි පෙත්තටම ගමන් කරන හැටි. ඔබත් අදම HNB එකත් එක්ක එකතු වෙන්න. ජීවිතය දිනන්නට ඔබට අදහසක් ඇත්නම් ජයග්‍රහණයේ ඉහළටම ඔබ ඔසවා තැබීමේ වගකීම අපි භාර ගන්නවා. HNB.